මේ මදි නේද ඇවිදින්න දවසක්. දවසක් යනවා. ඒ කියන්නේ වංගෙඩි ගලයි ඒ තැන් තුනට නැගලා බහිනවද කට්ටිය නැත්තම් හයික් කරලා එනවද ඉන්නවද ඒ? නැගලා වහින කට්ටියත් ඉන්නවා. ආහා. දෙකක් විතර ඉඳලා. එන කට්ටියත් ඉන්නවා. ඔව් තුනේක ගිහිල්ලා එන කට්ටියත් ඉන්නවා. ආහා. රියැලිටි කියන්නම දවසක් යනවා. යනවා නේ. අර පැත්තෙන් හරි ඉස්සරහට ඒ දිනේ වරුවක්වත් යනවා. ඔව්. ඒ කොයි පැත්තෙන්ද? ඊට යන මන්දේ මේ ගලපිට කරා යාර එතන දියල්ලක් තියෙනවා. හා. ඒකට ඉතින් ගිහින් එන්න වරුවක් විතරයි ආයි. ඒ දියාලා ළඟට බෑන්න පුළුවන්ද අපිට? පුරන්. ඒ පැත්තේ දියල්ල උඩට යනවා ඒ පැත්තේ දියල්ල මුදුනට ගිහිල්ලා ආ මේ යක්ෂයාගේ පඩිපෙළ කියන එකක් තියෙනවා. යකාගේ පඩිපෙළ. ඔව්. ආ ඒ මෙහෙද තියෙන්නේ යකාගේ පඩිපෙළ. ඔව්. ඒ පැත්තේ යන්න ඉතින් බයික් එකක් තියෙනව නේ. ඔව්. නැත්නම් සෆාරියක් ගන්නවා. සෆාරි තියෙනව නේ.